බෝන් කියලා පිළිගන්නවා අදත් අපේ ලෝවට YouTube channel එකට. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අභ්‍යවකාශයේ ශබ්ද ගැන. සමහරු කියනවා අභ්‍යවකාශයේ වාතය නැති නිසා ශබ්ද තරංග නැහැ කියලා. ඔව් ඒක හරි. ඒත් අභ්‍යවකාශය රික්තය හරහා විද්‍යුත් චුම්බක තරංග වලට යන්න පුළුවන්. දිගු තරංග යාමයක් තිබෙන රේඩියෝ තරංග මේකට හොඳ උදාහරණයක්. විද්‍යාඥයෝ මේකෙදි කරලා තියෙන්නේ එක එක අභ්‍යවකාශ වස්තු වල රේඩියෝ තරංග පටිගත කරලා ඒවා අපිට අහන්න පුළුවන් විදියට ශබ්ද තරංග කරලා තියෙන එක. ඒ වගේම තමයි මේවා කිසිම පරිගණකයෙන් හදපු ඒවා නෙවෙයි. සත්‍ය හඬවල් 10ක්. ඔයාගේ ඉයර්ෆෝන් එක සම්බන්ධ කරලා මේක බලන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. අංක 1 බුධ ග්‍රහයාගේ ශබ්දය. මේක පටිගත කරලා තින්නේ 2012 වර්ෂයේදී ඇපොලෝ 11 යානය මගින්. දෙක සිකුරු ග්‍රහයාගේ ශබ්දය. මේක පටිගත කරලා තියෙන්නේ 2012 වර්ෂයේදී ඇපොලෝ 11 යානය. අංක 3 පෘථුවියේ ශබ්දය. මේක අපිට ඇහෙන ශබ්දය නෙවෙයි. මේක පෘථුවියේ ශබ්දය අභ්‍යවකාශයට ඇහෙන විදිය. මේක පටිගත කරලා තියෙන්නේ 2016 වර්ෂයේදී K12 යානාව මගින්. අංක 4 අඟහරු ග්‍රහයාගේ ශබ්දය. මේක පටිගත කරලා තියෙන්නේ 2011 වර්ෂයේදී. අංක 5 බ්‍රහස්පති ග්‍රහයාගේ ශබ්දය. මේක පටිගත කරලා තියෙන්නේ 2001 වර්ෂයේ කැසිනෝ යානය මගින්. Uranus ග්‍රහයාගේ ශබ්දය. මේක පටිගත කරලා තියෙන්නේ 2003 වර්ෂයේ. අංක 7 Neptune ග්‍රහයාගේ ශබ්දය. අංක 8 සෙනසුරු ග්‍රහයාගේ ශබ්දය. මේක 2018 වර්ෂයේදී පටිගත කරලා තියෙනවා. අංක 9 හඳේ ශබ්දය. මේක පටිගත කරලා තියෙන්නේ ඇපොලෝ 10 යානය. ප්ලූටෝගේ ශබ්දය. ඉතින් මම හිතනවා ඔයාලා මේ වගේ ශබ්ද කවදාවත් අහලා නැහැ කියලා. ඔයා මේ වගේ ශබ්ද අහලා තියෙනවා නම් පහතින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්නත් අමතක කරන්න එපා.